Welcome to English Tube. Today I'm going to teach you the very first lesson on this channel. ඔයාලගේ ඉංග්‍රීසි දැනුම ඉංග්‍රීසි knowledge level එක දැනුම මට්ටම මොකක් වුණත් මේ පාඩම ඉතා වැදගත්. මොකද අද මම උගන්වන්න යන්නේ ඉංග්‍රීසි English grammar වල, يعني ඉංග්‍රීසි ව්‍යාකරණ වල තියෙන මූලිකම સિદ્ધාන්ත කොටසක්. ඒතර මේ පාඩම ගොඩක් වැදගත්. ඔයාලගේ knowledge level එක බලපාන්නේ මොන knowledge level එකක හිටියත් මේ පාඩම ලේසියෙන් follow කරන්න පුළුවන්. පාඩමේ objective එක, ඒ කියන්නේ පාඩමේ අරමුණ තමයි ක්‍රියාපද පහක් කියලා දෙනවා. eat, drink, teach, play, cut. මෙන්න මේ වගේ ක්‍රියාපද පහක් කියලා දෙනවා. සර්වනාම පද, ඒ කියන්නේ pronouns නෙමෙයි pronouns හතක් කියලා දෙනවා. I, we, you, he, she, it, they. මෙන්න මේ වගේ සර්වනාම පද හතක් කියලා දෙනවා. ඊට අමතරව ඒක වචන බහුවචන භාවය මම කියලා දෙනවා. ඊට අමතරව අතීත කාලය, වර්තමාන කාලය සහ අනාගත කාලය ගැන මම කියලා දෙනවා. ඒතර මේ කියලා දීපු සියලුම දේවල් සලකා බලලා අපි සරල වාක්‍යයක් හදලා මේ කියපු කාලවලට මේ ඒක වචන බහුවචන වලට අනුව කොහොමද මේ වාක්‍ය හදාගන්නේ කියන එක මම අද පැහැදිලි කරලා දෙන්නම්. ඒ වගේ මේ පාඩම අවසානයේදී ඔයාලට පුළුවන් වෙනවා එක ක්‍රියාපදයක් සහ සර්වනාම පද 7 ආධාරයෙන් අතීත වර්තමාන අනාගත කාලත් සැලකිල්ලට අරගෙන වාක්‍ය 21ක් හදන්න. එතකොට ක්‍රියාපද පහෙන්ම වාක්‍ය 105ක් හදන්න පුළුවන්. මේ පාඩම අවසානයේ ඔයාලට වාක්‍ය 105ක් හදා ගැනීම හැකියාව ලැබෙනවා. හොඳයි. අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද සරල වාක්‍යයක් ඉංග්‍රීසියෙන් හදාගන්නේ කියලා. මම උදාහරණයක් ගන්නම්. මෙන්න මේක. I eat fish. ඒ කියන්නේ මම මාළු කනවා. හොඳයි. දැන් මෙතෙන්දී පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. මම සිංහල වාක්‍ය අරගන්නේ ඔයාලට පැහැදිලි කිරීමේ අරමුණින්. සිංහල වාක්‍ය වල ව්‍යාකරණ 100%ක් නිවැරදි නොවෙන්න පුළුවන්. ඒක පොඩ්ඩක් ඉග්නෝර් කරලා යන්න. ඒකච්චර සලකා බලන්න එපා. මම ඒව ගන්නේ ඉංග්‍රීසි පාඩම පැහැදිලි කිරීමේ අරමුණින්. දැන් මම මාළු කනවා කියන්නේ සාමාන්‍යයෙන් අපි කියන්නේ මම මාළු කමි කියලා. ඒ වුණාට මම මෙතෙන්දී අපි කතා කරන භාෂාවෙන් කළොත් ඔයාලට පැහැදිලි කරන්න ලේසි. මම මාළු කනවා කියලා මම පාවිච්චි කරන්නම්. ඉදිරියටත් ඒ වගේ තමයි මට හරියට කියලා දෙන්න ඕනේ ඉංග්‍රීසි ව්‍යාකරණ ටික නිසා. හොඳයි. අපි මේ වාක්‍ය දිහා බැලුවොත් මම මාළු කනවා කියන එක ඔයාලට පේනවා ඇති. මම කියන්නේ කතෘ. එහෙම නැත්නම් උක්තය. මේ ක්‍රියාව කරන කෙනා. ඊළඟට මාළු කියන්නේ කර්මය, ක්‍රියාවට ලක් වෙන දේ. කනවා කියන්නේ ක්‍රියාව. එහෙම නැත්නම් අපි ඉංග්‍රීසියේදී කියන්නේ verb එක. මේ තියෙන ඕඩර් එක පද සැකස්ම ගත්තොත් මුලින්ම තියෙන කතෘ. ක්‍රියාව කරන කෙනා. ඊළඟට තියෙන කර්මය. අන්තිමට තමයි ක්‍රියාපදේ තියෙන්නේ සිංහල වාක්‍යයේ. අපි ඉංග්‍රීසි වාක්‍යය ගත්තොත් මේක පොඩ්ඩක් වෙනස්. ඉංග්‍රීසි වාක්‍යයේදී මුලින්ම තියෙන්නේ කතෘ I. සිංහල වාක්‍යය වගේමයි දෙවෙනුව තියෙන්නේ ක්‍රියාව. එහෙම නැත්නම් verb එක eat කියන වචනේ. තුන්වෙනුව තමයි කර්මය. කියන්නේ object එක තියෙන්නේ. ඒතර ඉංග්‍රීසියේදී ඉස්සෙල්ලාම තියෙන්නේ කතෘ. එහෙම නැත්නම් උක්තය. ඊට පස්සේ තියෙන්නේ ක්‍රියාව. තුන්වෙනුව තමයි කර්මය දෙන්නේ. ඒ වගේම ඕගලන්ට තේරෙයි අපේ සිංහල වාක්‍යයක් මේ ඕන විදිහකට අපිට පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාව අනුව. දැන් මම මාළු කනවා. මාළු කනවා මම. මම කනවා මාළු. මේ කොහොම කිව්වත් මේක නිවැරදි. ඒ කියන්නේ භාවිතා කරන අවස්ථාව අනුව අපිට මේක නිවැරදි කියලා සලකන්න පුළුවන්. ඒ වුණාට ඉංග්‍රීසි වාක්‍යයක් එහෙම වෙන්නේ නැහැ. ඉංග්‍රීසි වාක්‍යය අනිවාර්යෙන්ම මේ පද පිළිවෙල තමයි තියෙන්නේ. පටන් ගන්නේ උක්තයෙන්. මේ කියන්නේ subject එක. ඊට පස්සේ eat ඒ කියන්නේ ක්‍රියාපදය, verb එක. අන්තිමට තමයි කර්මය, object එක තියෙන්නේ. හොඳයි. අපි තව උදාහරණ කීපයක් සලකා බලමු. ඔයාලට මේ ස්ක්‍රීන් එකේ තියෙන examples ටික බලන්න. I drink tea. ඒ කියන්නේ මම තේ බොනවා. I play cricket. ඒ කියන්නේ මම ක්‍රිකට් සෙල්ලම් කරනවා. I teach English. ඒ කියන්නේ මම ඉංග්‍රීසි උගන්වනවා. ඊළඟට I cut my finger. ඒ කියන්නේ මම මගේ ඇඟිලි කපනවා. නෑ. එහෙම නෙමෙයි. I cut my finger කියන්නේ මගේ ඇඟිල්ල කැපුණා කියන එක ඉංග්‍රීසි අපි පාවිච්චි කරන්නේ එහෙමයි. ඒ කියන්නේ මම ඇඟිලි කපනවා කියන්නේ මගේ ඇඟිල්ල කපනවා කියන එක නෙමෙයි. මගේ ඇඟිල්ල කැපුණා. වැරදීමකින් කියන එක තමයි එතන අදහස් කරන්නේ. ක්‍රියාපද පහක් අපි ඉගෙන ගත්තා. ඊළඟට අපි බලමු pronouns සර්වනාම පද. මම කලින් සර්වනාම පද. අපි දැන් තවත් එකක් දන්නවා. මේ I කියන එක අපි ඉගෙන ගත්තා. අපේ වාක්‍ය හරහා. අපි ඊළඟට බලමු තාම මොනවද සර්වනාම පද තියෙන්නේ කියලා. හොඳයි. සර්වනාම පද 7ක් ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති. I ඒ කියන්නේ මම,
we ඒ කියන්නේ අපි, you ඒ කියන්නේ ඔබ එහෙම නැත්නම් ඔබලා කියන එක, he කියන්නේ ඔහු, she කියන්නේ ඇය, it කියන්නේ එය, ඒක එහෙම නැත්නම් ඌ. අපි සතෙක් නම් ඌ කියන අර්ථයෙන් ගන්නෙ. they ඒ කියන්නේ ඔවුන් එහෙම නැත්නම් එයාලා කියන එක. ඊළඟට බලන්න මේ උක්ත වෙන මේ සර්වනාම පද උක්තය හැටියට කතුරු හැටියට යෙදෙනකොට අපි දැනටමත් අපි ගත උදාහරණයේ I කියන එක අපි එහෙම පාවිච්චි කළා. මේකේ ඒකවචන බහුවචන භාවය සැලකෙන හැටි පොඩ්ඩක් බලන්න. දැන් මම කියන එක අපි දන්නවා ඒකවචනයක්. හැබැයි ඒනට ඉංග්‍රීසි භාෂාවේ මම කියන එක බහුවචන ස්වරූපයෙන් තමයි හැසිරෙන්නේ. ඒ කියන්නේ බහුවචනයක් හැටියට හිතලා තමයි අපිට වාක්‍යවල ඒක පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ. හරි. ඊළඟට we කියන එක අපි එක කොහොමද බහුවචන, you කියන එක ඔබ එහෙම නැත්නම් ඔබලා ඒකත් බහුවචන ස්වරූපයක් ඉංග්‍රීසි වල තියෙන්නේ. ඊළඟට he කියන එක ඒකවචන, she කියන එක ඒකවචන, it කියන එක ඒකවචන, they කියන එක බහුවචන. හොඳයි. ක්‍රියාපද 5ක් ඉගෙන ගත්තා. සර්වනාම පද 7ක් ඉගෙන ගත්තා. මේ සර්වනාම පද අපි දන්නවා දැන් ඔයාලා දැක්ක විදිහට සමහරක් ඒවා ඒකවචන ස්වභාවයෙන් තියෙනවා, සමහරක් ඒවා බහුවචන ස්වභාවයෙන් තියෙනවා. ඒක අපිට පැහැදිලි. නමුත් ඉංග්‍රීසි ක්‍රියාපද උක්තය අනුව අපිට ක්‍රියාපදය ඒකවචන සහ බහුවචන වලට හරවන්න සිද්ධ වෙනවා. දැන් මෙතෙන්දී අපි දන්න ක්‍රියාපද 5 ගත්තොත් eat, drink, play, teach, cut. මේ අපි ඉගෙනගත්ත ක්‍රියාපද 5. මෙන්න මේ ක්‍රියාපද වාක්‍යයක යෙදෙනකොට වර්තමාන කාලයේදී උක්තය අනුව ඒකවචන හෝ බහුවචන ස්වභාවයෙන් අපි මේක හරවන්න සිද්ධ වෙනවා. දැන් බලන්න eat කියන එක eats වෙනවා. ඒ කියන්නේ eat කියන එක බහුවචනයේදී අපි eat කියලා පාවිච්චි කරනවා. ඒ උක්තය ඒකවචනනොත් eats කියලා එස් අකුරක් අගට එකතු කරනවා. drink කියන එක ඒකවචන ස්වභාවයේදී drinks වෙනවා. play කියන එක plays වෙනවා. teach කියන එක teaches වෙනවා. cut කියන එක cuts වෙනවා. දැන් මේ pattern එක පොඩ්ඩක් බැලුවොත් අතර වෙලා තියෙන්නේ උක්තය ඒකවචන වුණොත් වර්තමාන කාලයේදී ක්‍රියාපදයට s හෝ es අගට එකතු වෙනවා. ඔයාලට මතක තියාගන්න ලේසි මේක. යම්කිසි ක්‍රියාපදයක් s අකුරෙන්, x අකුරෙන්, z අකුරෙන්, sh අකුරු දෙකෙන්, එහෙම නැත්නම් ch අකුරු දෙකෙන් ඉවර වෙනවා නම් ඒකට එකතු වෙන්නේ es. අනිත් සියලුම ක්‍රියාපදවලට s අකුරු විතරයි එකතු වෙන්නේ. එතකොට ඔයාලට මේ ටෙක්නික් එක පාවිච්චි කරලා ඔයාලට ක්‍රියාපදය ඒකවචන හෝ බහුවචන භාවයට පරිවර්තන කරන්න පුළුවන්. දැන් අපි ආපහු බලමු අපි ඉගෙනගත්ත ක්‍රියාපද ටික. eat කියන එක eats උනා s අකුර එකතු වෙලා, drink drinks උනා s අකුර එකතු වුනේ, play plays උනා s අකුර එකතු වුනේ, teach කියන එක ch වලින් ඉවර වෙච්ච හින්දා teaches උනා es එකතු වුණා, cut කියන එක cuts s අකුර විතරයි එකතු වුනේ. හොඳයි. අපි මුලින්ම ගත්ත වාක්‍යෙම අපි ගමු I eat fish කියන එක. මම මාළු කනවා කියන එක. අපි බලමු සර්වනාම පද 7ත් එක්ක කොහොමද පාවිච්චි වෙන්නේ කියලා. I eat fish, we eat fish, you eat fish, he eats fish, she eats fish, it eats fish, they eat fish. දැන් වලට පේනවා ඇති උක්තය ඒකවචන නම් ක්‍රියාපදයේ ඒකවචන ස්වභාවයෙන් තියෙනවා. උක්තය බහුවචන නම් ක්‍රියාපදයේ බහුවචන ස්වභාවයෙන් තියෙනවා. මේක වළංගු වෙන්නේ වර්තමාන කාලයේදී විතරයි. අපි අනිත් කාල ගැනත් පොඩ්ඩක් බලමු. හොඳයි. අපි ඊළඟට අතීත කාලයේ, වර්තමාන කාලය සහ අනාගත කාලය ගැන ඉගෙන ගමු. වර්තමාන කාලයට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ present tense. අතීත කාලයට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ past tense. අනාගත කාලයට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ future tense. present tense, past tense and future tense. මේ කාල තුන අපි දැන් පොඩ්ඩක් ඉගෙනගෙන බලමු. හරි. දැන් මේ ස්ක්‍රීන් එකේ ඔයාලට ඩිස්ප්ලේ වෙනවා ඇති අපි ඉගෙනගත්ත ක්‍රියාපද වලින් කීපයක්. වර්තමාන කාලයේදී ඔයාලට පේන ඇති මේ eat කියන එක අපි දන්නවා eat එහෙම නැත්නම් eats කියලා අපි එක පාවිච්චි කරනවා උක්ත ඒක වචන හෝ බහුවචන භාවයේ අනුව. eat එහෙම නැත්නම් eats කියන එක අතීතයේදී ate කියන වෙන වචනයක් බවට පරිවර්තන වෙලා. එතකොට අනාගතයේදී අනාගත කාලයේදී will eat will කියන පදය ඒකට එකතු වෙලා. ඊළඟට දෙවෙනි එක අපි බලමු play කියන එක. play එහෙම නැත්නම් plays උක්ත ඒක වචන නම් plays වෙනවා, උක්ත බහුවචන නම් play. ඒ විදිහට අපි දයන්නේ. ඒක past tense එකේදී කියන අතීත කාලයේදී played p l a y e d ed එකතු වෙලා. එතන අනාගතයේදී will play ඒකට will එකතු වෙලා. ඊළඟට අනිත් වචනේ බලමු cut කියන එක. cut කියන එක ඒක වචන නම් අපි cuts කියලා පාවිච්චි කරනවා උක්තේ බහුවචන නම් cut කියලා පාවිච්චි කරනවා. ඒතර ඒක past tense එකේදී කියන අතීත කාලයේදී cut විදිහටමයි තියෙන්නේ, වෙනස් වෙලා නැහැ. ඒ වගේම අනාගත කාලයේදී will cut.
දැන් ඔයාලට මෙතන එක දෙයක් තේරුම් ගන්න වෙනවා. ක්‍රියාපදයක් ඒකවචන හෝ බහුවචන ස්වරූපයට හරවන්නේ වර්තමාන කාලයේදී විතරයි. එතකොට ක්‍රියාපදයේ අතීත කාලයේදී ඒ ක්‍රියාපදයේ ස්වභාවය වෙනස් වෙනවා. සමහර ක්‍රියාපද වෙනස්ම ස්වරූපයක් ගන්නවා. දැන් eat කියන එක ate වෙනවා. සමහර ක්‍රියාපද වලට අගට ed එකතු වෙනවා. කියන්නේ play කියන එක. play එක අගට ed එකතු වෙලා played වුණා. සමහර ක්‍රියාපද වෙනස් වෙන්නේ නැහැ. ඒ විදිහටම තියෙනවා. cut කියන එක ගත්තොත් වර්තමානයේදී cut එහෙම නැත්නම් cuts. අතීත කාලේදී cutම තමයි. ඊට පස්සේ අනාගතේ හරිම ලේසි. future tense එක හදනකොට අපි කරන්නේ අපි දන්න ක්‍රියාපදයේ මූලික අවස්ථාව, ඒ කියන්නේ බහුවචන ස්වරූපයෙන් තියෙන මූලික අවස්ථාවට will කියන වචනේ මුලට එකතු කරනවා. ඒතර will play, will cut, will eat, will drink අනේ විදිහට. අනාගත කාල ලේසි. ඒතර ඔන්නෝමයි ක්‍රියාපදයක් කාලය අනුව අපි සකස් කරගන්නේ. අතීත කාල, වර්තමාන කාල, අනාගත කාල වලින් සමරයිස් කරලා දාලා තිනවා ඉගෙනගත්ත ක්‍රියාපද 5. අපි ඉගෙන ගත්තේ ක්‍රියාපද 5 පාවිච්චි කරලා ඒ වගේම සරලව පද 7ක් ඉගෙන ගත්තා. අපි ওই ටික පාවිච්චි කරලා මේ කාල තුන භාවිතයෙන් අපි වාක්‍ය ටිකක් හදමු. දැන් මේ එක්සැම්පල්ස් ටික බලන්න. She eats fish, he eats fish, it eats fish, I eat fish, we eat fish, you eat fish, they eat fish. වර්තමාන කාලයේදී ඊළඟට බලමු අතීත කාලය past tense එක. අතීත කාලේදී ලේසි eat කියන එක ate වුණා. එතකොට උක්තය ඒක වචන උනත් බහුවචන උනත් ඒකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක ate ම තමයි. එතකොට she ate fish, he ate fish, it ate fish, I ate fish, we ate fish, you ate fish, they ate fish. අපි ඊළඟට බලමු අනාගත කාලය. හරිම ලේසි. will කියන එක එකතු කරගත්ත එක තමයි අපි කළේ. එතකොට she will eat fish, he will eat fish, it will eat fish, I will eat fish, we will eat fish, you will eat fish, they will eat fish. එතෙන්දිත් අනාගත කාලයේදීත් අපි ඒක වචන බහුවචන ස්වරූපයක් සලකන්නේ නැහැ. හොඳයි. දැන් ඔයාලට තේරෙනවා ඇති කාල තුන අනුව ක්‍රියාපදයක් සහ උක්ත වෙන පදයක් අපි ගත්තේ සරලව පද. ඒ උක්ත වෙන සරලව පදයේ උක්තයේ ස්වභාවය කියන්නේ ඒක වචනද බහුවචන කියන එකද සරකිලට අරගෙන ක්‍රියාපදය සකස් කරලා කාල තුනෙන් වාක්‍ය හදන්නට ඔයාලා ඉගෙන ගත්තා. ඒ කියන්නේ අපි එක ක්‍රියාපදයක් අපි දැනගත්තොත් කාල තුනම පාවිච්චි කරලා අපිට පුළුවන් වාක්‍ය 21ක් ලියන්න. ඒ කියන්නේ සරලව පද 7 ඇසුරෙන් අපිට පුළුවන් වාක්‍ය 21ක් ලියන්න. හොඳයි. අපි උදාහරණයක් බලමු තව. මේක එක්සර්සයිස් එකක්. මේක ඔයගොල්ලන්ට දෙන අභ්‍යාසයක්. එක්සර්සයිස් එකක්. cook කියන වචනේ COOK cook කියන උයනවා. මේ වචනේ පාවිච්චි කරලා අපි ඉගෙන ගත්ත සරලවම 7ම පාවිච්චි කරලා වාක්‍ය 21ක් හදන්න පුළුවන්. ඒ වාක්‍ය 21 කමෙන්ට් සෙක්ෂන් එකේ ටයිප් කරන්න. ඒතර මම දන්නවා ඔයාලා මම අද උගන්වපු පාඩම හරියට ඉගෙනගෙන තියෙනවද කියලා. මොනවා හරි වැරදීමක් තිබ්බොත් මට හරි ගස්සන්න පුළුවන්. කමෙන්ට් සෙක්ෂන් එකේ ටයිප් කරන්න. හොඳයි. අපි අද පළවෙනි පාඩමේ අවසානයේට පැමිණලා තියෙන්නේ. මම පාඩම අවසන් කරන්න කලින් මට එක වාක්‍යයක් මතක් වුණා. ඔන්න ඔය ඩිස්ප්ලේ වෙන වාක්‍යය පොඩ්ඩක් බලන්න ස්ක්‍රීන් එකේ. She is pretty. දැන් මේක she කියන්නේ අපි දන්නවා ඒක වචනයක් උක්තය. She is pretty. දැන් මේකේ ක්‍රියාපදයකෝ verb එක. දැන් මේකේ කරන දේකෝ. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි ඉගෙන ගත්ත එකට පොඩ්ඩක් මේක වෙනස් වගේ. She is pretty කියන එක. හොඳයි. අපි ඒක ඊළඟ පාඩමේදී බලමු ඉගෙන ගමු. හොඳයි. අපි එහෙනම් පාඩම අවසන් කරමු. මම හිතනවා ඔයාලා අද යම් ස්ටෙක් ඉගෙන ගන්න ඇති කියලා මේ පාඩමෙන්. ඔයාලා මේ පාඩමට කැමති නම් ලයික් එකක් දාන්න, subscribe කරන්න, notification bell එක on කරන්න, යාළුවොත් එක්ක share කරන්න. අපි ඊළඟ පාඩමේදී හම්බෙමු. I'll see you in the next video.